नवीन कृषिकर्मी वर्तमान विद्युतवकाश कृषि लंका यूट्यूब चैनल अब सील दिनाम सादर गौरव पीड़ा लब अद मंगलंट पेहदरी के दिन्यानी इतना हुद आदाय मकलबागन पुड़वन वंबट गाव पील बंद मूल इंदेला वंबट गाव पील बंद अद विस्तर खंड बलपुर वंबट गियानी इतना इहल अस्सन इतना इहल आदाय मकलबागन पुड़वा इतना हुद इलवल वगाव श्रीलंका आवतुले पहासुम वगागर पुलवांग वगावत्तम वंपट वगाव कि मे वंपट वगाकरद्यपि ये प्रदेश अणु गैलपन उचित प्रभेदपि तोरागे में वेदगत्ते नो इतिंग एम प्रभेद वर्टपि गिहिल्ला पलुम तिन्न वेली दाम मेक सामान्य कृषि कर्म पार्थिव तीन निर्देशक नमसी हेटाट वारसे तेसाह अत्र मंदिर कलापेदी मेक बैक्टीरिया हिटमन पात्र එම කලාපල වගවට තරම් සුසු ප්‍රවේදයක් නොවේ සාමාන්‍යයෙන් ඵල තද දම්පාඩ දෙලිසෙන ස්වභාවකින් යුක්ත ඵල වෙනවා සාමාන්‍යයෙන් හෙක්ටයාරයකට ඒ කියන්නේ අක්කර දෙකහමාරකට ටොන් ඒ කියන්නේ කිලෝ 20000ක් 25000ක් ටොන් නම් 20ක් 25ක් අතර ප්‍රමාණයක අස්සන්නක් ගන්න පුළුවන් ප්‍රවේදයක් තමයි තින්න වෙලි දම් කියලා කියන්නේ ඊළඟ ප්‍රවේදය තමයි පාදාගොඩ මේකත් කෘෂි කර්ම දෙපාර්තමේන්තුවෙන් මාගේ නිර්දේශ කරන ලද ප්‍රභේදයක් අසන්න සාමාන්‍ය සඳහා දින 61ක් 85ක් ගමන ගත වෙනවා සාමාන්‍ය ප්‍රභේදයකට ටිකක් කාලයක් ගත වෙනවා අසන්න ලබා ගන්න. ඉතින් මේ ප්‍රභේදයේ ඵල තම්පාට පසුමුගේ සුදු පැහැති ඉරිසහිත ප්‍රභේදයක් මේ රූපේ දැක්වෙන පරිදි. ඉතින් මේ පුෂ්පලාදම් පාටක් ගන්නවා. මේක කලින් ප්‍රභේදයට වඩා හොඳ ප්‍රභේදයක් බැක්ටීරියල් හිටර්මී රෝගයට ඔරොත්තු දෙන ප්‍රභේදයක්. තෙත් අතර මැදි කලාපවලට යෝග්‍යයි. सामान्य असन हेक्टेयर टोन विस्सा किस हाक एक अखर देख हमारक भूमि हक लोग किलो विसीदा हक विसी बंद हक लबागंड पुलवा ईलंग प्रभेद तमाय एस एम एक सी हेट हतर मेक निर्देश कल कृषि कृषि कर्म दिपारती मीन तुम इद्दा नव सी हतल वर्ष यदि सामान्य पलम असन गण दिन हेटा हेट हतर हकितर गतवेन मे प्रभेदे बैक्टीरिया हेट मध्यस्थ प्रतिरोधिता व्यक्तम धरा फल लादम वर्णिंग युत्ताई तेत् अत्र कलापोलट सुदुसुई जल संपादन सहित वगा कि हिट्टाट टोण पहलवा दहाटकन अखर दिख मार्ग भूमिक वगा करो किलो पहल दहा दहाट दहत्तम लबागंड पुलवांग इतरा हुद प्रभेद्यक्न अनीवत् सापेक्ष बेलुवाह इलांग प्रभेदे तमय अमंद मेक दिमुह प्रभेद्या हिंद सामान्य असन इहलाय वगाखंड सुदुसुई निर्देशक दिदास पहावर्षी पले दंपहट दिलसन स्वभाव दक्कनों दिगटी लंका ओण प्रदेश सुसु प्रभेद प्रभेदत्म मंदकिया नमूत मे बैक्टीरिया हिटमेन मे रोग मध्यस्थ प्रतिरोधी हेक्टे आरगट एक अखर दिख मार्क भूमि वगाखर टोन तीस कतली हक एक किलो तस्पंद कतली दत्र अस्न लबागन पुलवा इलंग प्रभेदतम अंजलि मेकद्यम प्रभेद कृषि डिपार्टमेंट मगिन निर्देशक पल तद दाम पेहती दिगड़ सिलिंड्राकार पल तम ये ओणम कलापया सुदुसुई मेक बैक्टीरिया हिटमेन रोगेट इताम हुदीन प्रतिरोधी प्रभेदया असन्न इहलाय हेक्टेयर एकट टोन हतलिहाक हतलिस पहाक एक अक्र दिखा मार्ग भूमिक वगा करो किलो हतलिस दहाक हतलिस पंदाक वमन असन्न लबागन पुलवा ये तम लेन इरीकीन प्रभेदे मेका दिमहुम प्रभेदया मेतकाली निर्देशक प्रभेदिया दिदास दुलावा मेतकाली तम कृषि भारतमेंट निर्देशक पले दंस सुधु लेनी सहित प्रभेदिया लंका ओणम कलापेक वगाकंड पुलवांग नमूत मे बैक्टीरिया हिट मेरे मध्यस्थाई प्रतिरोधी भावे हेक्टियाट मेट्रिक टोन तिस्पा कथलिया पमन विभास्वन्न लबागन पुलवा ई थिंक ओण्डोकन प्रभेद मौलिक वशीन वगाकंडी मम्म हेम प्रभेदी मैं अस्सन अंत वगाखंड प्रदेश पिलिबंध संधान कर इवे मैं विशेष बैक्टीरिया हिट मेरी रोग प्रतिरोधी दिन संधान कर एक विशेष तेकलाप वगाखंड मे पिलिबंध विशेष शैली मत बैक्टीरिया हिट मेरी रोग प्रतिरोधी मैं प्रभेद तोरागन मुखद वर्षा वेडी प्रदेश वाले जल अत्ते मे रोग व्याप्त वेडी तोट वगाखंड मार नमक वेली प्रदेश वगाखरा बैक्टीरिया हिट मेरी रोग प्रतिरोधी प्रभेद वगाखंडवना होता है ये मे विधिता अपीट गेलपेन अभी अस्सन वेडि प्रभेद तोरगत्र पास अभी ये लागन्ना बीज
හොඳින් ජල වහන වෙන සැහැල්ල පසක තමයි වගා කරන්න ගන්න මේකේ බීජ අවස්ථාවේ අක්කරයට ග්‍රෑම් 140ක් විතර තමයි යෝනිම බීජ අවස්ථාවේ අක්කරයට ග්‍රෑම් 140ක් විතර මේ මේ අපි තෝරා ගන්න ප්‍රභේදයෙන් අවශ්‍ය බීජ තවාන් කරන්න ඕනි මේ තවාන සාමාන්‍යයෙන් මීටර 3යි මීටරේ මීටර 3ක් දිග මීටරයක් පල්ල වගේ පාත්ති තමයි අපි භාවිතා කරන්නේ ඒ වගේම සාමාන්‍ය මේ තවාන් සඳහා මතු පිට පස් ගොම එකට කනුපාතයේ මිශ්‍ර කරගත් මාධ්‍ය තමයි භාවිතා කරන්න හොඳයි. එතකොට අපිට හොඳින් මේ බීජ වලින් පැල ලබා ගන්න පුළුවන්. ඉතින් මෙහෙම බීජ තවාන් කළා මාසක් පමණ ගතනකොට අපිට තවානින් පැල ගලවලා ශේෂ්ත්‍රය හිටවන්න සුදුසු තත්ත්වයට පත් වෙනවා. මේ තවාන් පස සූදානම් කිරීම අනිවාර්යෙන් සූර්යාලෝකය මගින් හෝ නැත්නම් ගිනි තැවීම මගින් හෝ ජීවාණු හරණය කරලා බීජ සිටුවීමට වගේ බලා ගන්න නැත්නම් බීජ වලින් ඇති වෙන පැල රෝගී වෙන්න හැකියාවක් තියෙනවා. ඊගාට මේ විදිහට මාසයක් විතර තවානේ පැල වර්ධනය වෙනකොට අපි එම පැල ශේෂ්ත්‍රයේ හිටවන්න අපි බිම සකස් කරගන්න ඕනි. එතකොට හොඳින් පෙරළු පසක් තමයි සුදුසු. සාමාන්‍යයෙන් විශේෂයෙන් සැලකත් නැතන මම අර ප්‍රභේද ගැන සඳහන් කරද්දී කිව්වා මේ බැක්ටීරියා හිටු මෙරි මේ රෝගය පිළිබඳ සැලකිලිමත් වෙන්න කියලා. එතකොට ඒ සඳහා අනිවාර්යෙන් මීට පෙර කන්න දෙකක්වත් බටු මිරිස් තක්කාලි වැනි සොලොනේසිය කුලයේ භෝග වගා වක් සිදු නොකළ භූමියක් තෝරා ගන්න ඕනි. අනිවාර්යෙන් ඒ සැලකිලිමත් වෙන්න දිගින් දිගටම බටු තක්කාලි මිරිස් වගා කළ භූමියක දිගින් දිගටම වගා කරොත් අර කියන බැක්ටීරියා හිටු මෙරි මේ රෝගය විශේෂයෙන් ඇති වෙනවා. එතකොට අපිට අස්වැන්න ගන්න බැරි වෙනවා. පළ කාලයේ මෙහෙම නැත්තම් මල් වෙනකොට මේ ගස් මැරිලා යනවා. එතකොට ඕගලන්ට බලාපොරොත්තු වෙන ආදායම ලබා ගන්න නොහැකි වෙනවා. එහෙනම් ඒ පිළිබඳ සැලකිලිමත් වෙන්න අපි ශේෂ්ත්‍රය සංස්ථාපනය කරද්දී පරතරය සෙන්ටිමීටර 90යි සෙන්ටිමීටර 60යි පීලිහා පැල අතර පරතරය අපි තියාගෙන සෙන්ටිමීටර 90 60 විදිහට තමයි අපි ශේෂ්ත්‍රය සංස්ථාපනය කරන්නේ. එතකොට පොහොර නිර්දේශය පිළිබඳ අපි විශේෂයෙන් සැලකිලිමත් වෙන්න ඕනි. වර්තමාන වෙන විට බොහෝ පිරිසක් මේ පොහොර ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා ශ්‍රී ලංකාවේ නවත් තත්ත්වයත් එක්ක. එතකොට මේ නිර්දේශයට වර්තමානයේදී යම් තාක් දුරට පොහොර නැවත ලැබෙමින් පවතින ලැබුණාට පස්සේ අනිවාර්යයෙන්ම නිර්දේශය සඳහාම පරිදි පමණක් පොහොර යොදන්න නැත්නම් හේතු වෙන්නේ වැඩිපුර පොහොර යෙදීම හින්දා ඔයගලගේ මුදුළු ස්නාස්ති වෙනවා. ඒක ශේෂ්ත්‍රයට වැදගත් නැහැ, පසටත් වැදගත් නැහැ. හින්දා පොහොර නිර්දේශය පිළිබඳ සැලකිලිමත් වෙන්න. මේකෙදි මූලික පොහොර කියන්නේ පැල සිටුවීමට පෙර යොදන පොහොර. සාමාන්‍යයෙන් පැල හිටවන්න දින 5-7කට පෙර මම පොහොර යොදන්න ඕනි. අක්කරයක සඳහා තමයි මම මේ කියන්නේ. අක්කරයක භූමියක් සඳහා යූරියා කිලෝ 30ක්, TSP කිලෝ 130ක් සහ MOP කිලෝ 34ක් යොගෙන අක්කරයක භූමියක් සඳහා. ඊට පස්සේ මේ විදිහට යොදලා පැල හිටවුවට පස්සේ පැල සිටුවලා සති 4කට පසුව නැවත අපි රසායනික පොහොර යොදන්න ඕනි. එහිදී යූරියා කිලෝ 30ක් පමණක් පැල සිටුවලා සති 4කට පසුව යොදනවා. ඊට පස්සේ පැල සිටුවලා සති 8ක් ගියාට පස්සේ නැවත අපි යූරියා කිලෝ 30ක් සහ MOP කිලෝ 34ක් අක්කරයක භූමියක් සඳහා යොදනවා. මේ පොහොර යොදද්දී අපි මේ පොහොර ටික අරගෙන කලවම් කළා එක පැලයකට සමාන වේදන පරිදි තමයි අපි යොදන්න ඕනි. ඒ වගේම තමයි අර මතුපිට පොහොර යොදද්දී අපි ඒත් එක්කම කාබනික පොහොර වලට යොදනවා නම් ලැබෙන අස්වැන්න සහ රසායනික පොහොර ලබා දීමේ ඇති වෙන කාර්යක්ෂමතාව වැඩිගත් වෙනවා. එහෙනම් අනිවාර්යෙන් රසායනික පොහොරත් එක්ක කාබනික පොහොරද භාවිතා කරන්න ඕනි. ඒ වගේම තමයි ජල සම්පාදනය ගැන කතා කරද්දී පොහොර යොදු හැම විස්තරම අනිවාර්යෙන් ජලය යොදන්න. ඊට අමතරව වියලි කාලවලදී හොඳින් ජලය යෙදීම කරන්න ඕනි. හැබැයි කිසිවිටකත් වැඩිපුර ජලය යොදන්න එපා. වැඩිපුර ජලය යෙදීම රෝග ඇති කරන විශේෂයෙන් බැක්ටීරියා යන හිටමැරිගම සහ විවිධ දිලිර රෝග ඇතිකරන්න හේතුවක් වෙනවා. ඒ වගේම තමයි අපි වම්බුට වගාව කරද්දී අපි වල් පාලනය හොඳින් කරන්න ඕනි. වගාව පවිතන තාක්කල් වල් පාලනය නියමිත පද්ධති කරන්න ඕනි. නමුත් විශේෂයෙන් සිටුවා මුල් සති 2-3 ඇතුළතදී වගේම මල් පිපෙන කාලයේ සහ පළදරන අවධියේදී වල් වලින් තොරව වගාව පවත්වා ගන්නට ඕන. නැත්තම් ගහේ වර්ධනය මල් පිපීම බාල කරන්න පුළුවන්, පළවල ප්‍රමාණය පළවල වර්ධනය බාල කරන්න පුළුවන්. ඒ හින්දා වල් පාලනය පිළිබඳ සැලකිලිමත් වෙන්න. මේ විදිහට අපි පවත්වාගෙන යනකොට අපිට අස්සනු නෙලීම පිළිබඳ අපි සැලකත් ගන්න ඕනි. සාමාන්‍යයෙන් වම්බටු ප්‍රභේදය අනුව වෙනස් වෙන්න පුළුවන්. පැල සිටුලා මාස 2-3 තුනකින් තමයි අපිට අස්සනු නෙලන්න පුළුවන්. පසුව ඒ පළමු අස්සන් නෙලීමේ සිට සතියකට වරක් පමණ අස්සන් නෙලන්න පුළුවන්. මේ අස්සන් නෙලද්දී අනිවාර්යෙන් තීනු පිහියක් වෙන දෙයක් භාවිතා කරන්න අතින් නිකන් කල්ල ගන්න එපා. ඒ ගහට හානි වෙන්න පුළුවන්. එමෙගින් දිලිර රෝග ගහට ආසාදනය වෙන්න පුළුවන්. ඒ හින්දා මේ පිහියකින් යොදලා අස්සන් නෙලා ගන්න. සාමාන්‍යයෙන් අස්සනු වාර 8ක් 10ක් 12ක් වගේ ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්. ඒකෙන් සාමාන්‍ය අක්කරයකට කිලෝ
6,000 7,500 මේක ප්‍රභේදය අනුව විසඳන්න පුළුවන් සාමාන්‍ය හොඳ ප්‍රභේදයකින් අපිට ලබා ගන්නට පුළුවන් ඒ වගේ තමයි වම්බටු වගාවේ වැදගත්ම දෙයක් තමයි නිර්වගාව කියන එක ඔයගොල්ලෝ අහලා සමහර වෙලාවට නිර්වගාව කියන්නේ වම්බටු වගාවේ දැන් අපි අර ප්‍රධානම පැලහිටෝල අස්සුණු අරගෙන ඉවර වෙනකොට නැවත දැඩි කප්පාදුවකට ගිහිල්ලා පොහොරේදීමක් සිදු කොල්ල නැවත මෙම් පැලයෙන් අලුත් ශාකයක් ලෙස වගාවක් අස්සන්නක් ලබා ගන්නට පුළුවන් අන්න එකට තමයි නිර්වගාව කියන්නේ වම්බටු වල අර මං කිව්ව ඉහළ ආදායමක් ගන්න පුළුවන් හොඳ භෝගයක් කියලා ප්‍රධාන හේතුවක් තමයි නිර්වගාවක් තියෙන හින්දා දැන් නිර්වගාව වෙනොත් ඊට පස්සේ අපිට නව වගාවකට යොමු වෙනකන් තවදුරටත් අස්සන්නක් කරගෙන වැඩි ආදායමක් ලබා ගන්නට පුළුවන් ඉතින් මේ වම්බටු වගාවේ රෝග පිළිබඳ විශේෂයෙන් සැලකිලිමත් වෙන්න ඕනි ඒ සින්දුවත් මම වෙනම වීඩියෝ එකක් ඉදිරියේදී කරනවා මෙහිදී විශේෂයෙන් බැක්ටීරියා හිටු මෙරිමේ කියන රෝගය පිළිබඳ සැලකිලිමත් වෙන්න ප්‍රභේදයේ තෝරා ගැනීමේදී සහ ශේෂ්ත්‍ර සංතාපනයේ සහ වගාවේදී විශේෂයෙන් සැලකිලිමත් වෙන්න බැක්ටීරියා හිටු මෙරිමේ පිළිබඳ වීඩියෝ එකක් මම කලින් කරලා තියෙනවා ඒක බලන්න ඒකෙන් බැක්ටීරියා හිටු මෙරිමේ රෝගය මර්ධනය කරන්නේ කොහොමද කියලා පැහැදිලිව පියවරෙන් පියවර දක්වලා තියෙනවා ඉතින් ඔන්න ඔය විදිහට තමයි සරලව කෙටියෙන් වම්බටු වගාව පිළිබඳ හැඳින්වීමක් කරේ ඉතින් හොඳ ආදායමක් ගන්න පුළුවන් වගාවක් තමයි වම්බටු වගාව කියන්නේ ඉතින් වම්බටු වගා කරද්දි නැත්තම් පොහොර පිළිබඳ නැත්තම් ප්‍රභේදයක් තෝරගන්නකොට නැත්තම් රෝග පිළිබඳ යම් කිසි ගැටලුවක් තියෙනවා නම් වීඩියෝ එක පල්ලෙහෙන් කමෙන්ට් කරන්න අනිවාර්යයෙන් මම ඒ කමෙන්ට් එකකට හැකික්මනින් ඕගලන්ට පිළිතුරු ලබා දෙනවා එහෙනම් යහපත් වූ කෘෂිකර්මයක් තුළින් අපේ ශ්‍රී ලංකාව ජය ගනිමු ඔබ සැමට ජය වේවා